කොහොමද ඔයාලට? ඔයාලා හැමෝම ගොඩක් සතුටින් ගොඩක් හොඳින් නැති කියලා හිතනවා. මම අද වීඩියෝ එකෙන් අරගෙන එන්නේ අපි ජීවත් වෙන තැන් ගැන විස්තර කරන්න ඕනේ වචන කිහිපයක් සහ වාක්‍ය කිහිපයක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම අපි අපිට ජීවත් වෙන තැන විස්තර කරන්න ඕනේ වචන කිහිපයක් බලමු. පළවෙනි එක තමයි urban. urban මේකෙන් කියන්නේ නාගරික පරිසරයක් කියන එක. දෙවෙනි වචනේ තමයි rural. rural මේකෙන් කියන්නේ ග්‍රාමීය පරිසරයක් කියන එක. ඊළඟ වචනේ තමයි apartment. apartment මේකෙන් කියන්නේ තට්ටු නිවාස සංකීර්ණයක් කියන එක. ඊළඟ වචනේ තමයි house. house මේකෙන් කියන්නේ නිවසක් කියන එක. ඊළඟ වචනේ තමයි rent. rent මේකෙන් කියන්නේ නිවාස කුලී වියදම කියන එක. ඊළඟට අපිට ඕන වෙන වචනයක් තමයි roommate. roommate මේ කියන්නේ අපිත් එක්ක කාමරේ බෙදා ගන්න අනිත් පුද්ගලයා. එහෙනම් අපි ඒ වචන දාලා වාක්‍ය කිහිපයක් බලමු කොහොමද අපි ජීවත් වෙන තැන තව කෙනෙක්ට විස්තර කරන්න කියන එක. පළවෙනි වාක්‍යය තමයි I rent a 2-bedroom apartment in Colombo. I rent a 2-bedroom apartment in Colombo. මේකෙන් කියන්නේ මම කාමර දෙකක් තියෙන තට්ටු නිවාස සංකීර්ණයක් කොළඹ තමයි ජීවත් වෙන්නේ කියන එක. ඒක මම කුලියට අරන් තියෙන එකක් කියලාත් මේ වාක්‍යයෙන් කියවෙනවා. I rent a 2-bedroom apartment in Colombo. තවත් වාක්‍යයක් බලමු. My friend John is my roommate. My friend John is my roommate. මේකෙන් කියන්නේ ජෝන් තමයි මගේ කාමරේ ඉන්න මගේ යාළුවා කියන එක. තවත් වාක්‍යයක් බලමු. I live in a rural area outside Colombo with my family. I live in a rural area outside of Colombo with my family. මේකෙන් කියන්නේ කොළඹින් පිට ග්‍රාමීය ප්‍රදේශයක මගේ පවුලත් එක්ක තමයි මම ජීවත් වෙන්නේ කියන එක. තවත් වාක්‍යයක් බලමු. My rent is 10,000 per month. My rent is 10,000 rupees per month. මේකෙන් කියන්නේ මගේ ගෙදරට යන කුලිය රුපියල් 10,000ක් වෙන මාසෙකට කියන එක. තවත් වාක්‍යයක් බලමු. I live with my sister in an apartment. I live with my sister in an apartment. මේකෙන් කියන්නේ මම මගේ සහෝදරියත් එක්ක තට්ටු නිවාස සංකීර්ණයක තමයි ජීවත් වෙන්නේ කියන එක. අද වීඩියෝ එකත් ඕගොල්ලන්ගේ එදිනදා ජීවිතයට ගොඩක් වැදගත් වෙනවා කියලා මම දන්නවා. මේ වාක්‍ය ඔයාලට අදාළ විදියට වෙනස් කරලා හොඳට ප්‍රැක්ටිස් කරන්න. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අද වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.